අපි ඉගෙන ගත්තා කොහොමද අපි ලැප්ටොප් එකෙන් සම්බන්ධ වෙනවා නම් සම්බන්ධලා ඉන්න වෙලාවක Zoom meeting එකේදී හැසිරෙන්නේ කියන එක. ඉතින් දැන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ අපි ෆෝන් එක පාවිච්චි කරනවා නම් ඒ ඔප්ෂන්ස් පාවිච්චි කරන්නේ කොහොමද කියන එක. මට අපු ලින්ක් එක ක්ලික් කරනවා. මේ ලින්ක් එක ක්ලික් කරලා ඉවරලා මගේ ෆෝන් එකේ Zoom application එක install කරලා තියෙන්න ඕනේ. ඉතින් මම Zoom application එක install කරලා තියෙන්නේ. දැන් මීටින් එකත් එක්ක මම කනෙක්ට් වෙනවා. මේ අතනදී වගේමයි කනෙක්ට් වෙනකොට මේක හොස් කරපු කෙනා මාව ඇක්සෙප්ට් කරන්න ඕනේ. ඇක්සෙප්ට් කරාට පස්සේ මට මීටින් එකට සම්බන්ධ වෙන්න පුළුවන්. මෙතනදිත් ඔයාලා දැනගන්න එකක් තියෙනවා. මෙන්න මේ මැසේජ් එක. join audio කියන එක Wi-Fi or cellular data එකේ තිබ්බ මේ අපි අපේ ඔඩියෝ එක සම්බන්ධ වෙන්න කියන ඔප්ෂන් එක දෙන්න ඕනේ. හරි. දැන් මම මෙතනදී ඔප්ෂන්ස් වල බලනකොට මට මේ ස්ක්‍රීන් එක ස්ලයිඩ් කරන්න පුළුවන්. ඉතින් මම මේ ස්ක්‍රීන් එක ස්ලයිඩ්ස් කරනකොට ඔයාලට පේනවා ඇති මේ ඉන්න view එක වෙනස් වෙනවා. දැන් ගොඩක් වෙලාවට ස්පීකර් view නම් මෙන්න මේ view එකේදී තියෙන්න ඕනේ. හරි. ඒ වගේම අපි safe driving mode කියලා තව ඔප්ෂන්ස් එකක් තියෙනවා. මේක ෆෝන් එකේදී තියෙන්නේ. ඒ වගේම මෙතනදී gallery view එක පෙන්නනවා. ඒ වගේම අපි යට තියෙන ඔප්ෂන්ස් උත් බලමු මොනවද තියෙන්නේ කියලා. හොඳයි. දැන් මෙතන මම start video කියන එක ක්ලික් කරා නම් මගේ වීඩියෝ එක on වෙනවා. ඒ වගේම stop video කියන එක ක්ලික් කරපුවම වීඩියෝ එක off වෙනවා. මගේ මයික්‍රොෆෝන් එක mute කරන්න ඕන නම් මේ mute කියන එක සහ unmute කියන එකෙන් mute කරන එක සහ mute නැති කරගන්න එක කරගන්න පුළුවන්. ඒ වගේම සහභාගී වෙලා ඉන්න කට්ටිය බලා ගන්න මේ participants කියන එක ක්ලික් කරපුවාම මට පෙන්නනවා මේ මගේ මේ මීටින් එකට participants වෙලා ඉන්නේ කවුද කියන එක පෙන්නනවා. හරි. ඒ වගේම more කියන options එකේ තියෙනවා අර අපි කලින් කියපු දේවල් ටික අර කලින් වීඩියෝ එකේ වගේම reactions දෙන විදිය. මෙතන ෆෝන් එකේදී more reactions තියෙනවා. සමහර ලැප්ටොප් එකේ නැති reactions මෙතන දාන්න පුළුවන් ගොඩක් ඒවා. මෙතන more කියන එකට ගිහිල්ලා මේ තිත් තුන ක්ලික් කරා නම් reactions ගොඩක් මේකේ තියෙනවා. හරි. ඒ වගේම raise hands, meeting settings, meeting එකේ තියෙන settings ටික show name when participant join කියන එක අපිට මෙතන on off කරන්න පුළුවන්. show non video participants කියන එක ඒ කියන්නේ වීඩියෝ එක off කරලා තියෙන කට්ටියක් පෙන්වන්න. එහෙම නැත්නම් ඒගොල්ලෝ එපා නම් මෙතන ටික් කරොත් වීඩියෝ off කරලා තියෙන කට්ටිය කවුරුත් පෙන්වන්නේ නැහැ. ඒක තමයි meeting setting වල තියෙන්නේ. ඉතින් මූලිකව ඔයගොල්ලෝ දැනගන්න ඕනේ කිහිපයක් තමයි මම මේ ඔයාලට කියලා දුන්නේ. meeting එකෙන් අයින් වෙන්න ඕන නම් මේ leave කියන බටන් එක ක්ලික් කරපුවාම මම මේ meeting එකෙන් අයින් වෙනවා. හරි. හොඳයි, බොහොම ස්තුතියි. අදත් වීඩියෝ එක ඔයගොල්ලෝ නරඹුවාට. ඔයගොල්ලෝ යම් කිසි දෙයක් මේ වීඩියෝ එකෙන් ගන්න නැති කියලා හිතනවා. ඉතින් මගේ channel එක subscribe කරන්න. එතකොට ඔයාලට පුළුවන් මගේ මේ වගේ දාන වීඩියෝ බලන්න ඉතා පහසුවෙන් channel එකට එන්න. හැමෝටම නිරෝගී ජීවිතයක් හිමි වේවා. ස්තුතියි.